ජපානය යන හැමෝම කැමති. ඉතින් හැමෝටම මේක අවස්ථාව උදා වෙන්නේ නැහැ. ඉතින් වර්තමානයේ ගොඩක් ජපානයන් විදි තියෙනවා. ඕගොල්ලෝ කොහොම කරත් ඕගොල්ලෝ එක්සෑම් එක අනිවාර්යයෙන්ම පාස් වෙලා තියෙන්න ඕනේ. ඒගොල්ලන්ට අදාළ එක්සෑම්ස් ටික පාස් වෙලා තියෙන්න ඕනේ. ඉතින් අපි මේ සම්බන්ධව කතා කරමු. එහෙනම් අපි වීඩියෝ එකට යමු. මම වීඩියෝ එඩිටර් කෙනෙක්, කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් තමයි වීඩියෝ ඩිරෙක්ටර් කෙනෙක් විදිහට කටයුතු කරනවා. ඉතින් මම මේකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මගේ ෂෝට් මූවිස් වල behind the scenes සහ මම vlogs කරන දේවල් සහ අපිට අත්‍යවශ්‍ය දේවල් තමයි මම මේ channel එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් රැඳී සිටින්න අපි එහෙනම් වීඩියෝ එකට යමු. වර්තමානයේ ගොඩක් අය ජපානය යන උමනාව තියෙන. ඉතින් ජපානය කියන්නේ ගොඩක් හොඳ රටක්, ජීවත් වෙන්න සුදුසු පරිසරයක් තියෙන රටක්. ඒ වගේ තමයි ජීවන වේදම ටිකක් විතර වියදම වැඩි රටක්. ඉතින් ඒක මම හිතන විදිහට ඒගොල්ලන්ගේ ජීවන තත්ත්වයත් එක්ක තමයි මේ හැම දෙයක්ම තීරණය කරලා තියෙන්නේ. කෙසේ වෙතත් මම මුලින්ම කියන මම මේ හැම දෙයක්ම ලොකුවට දැනගෙන මේ ඕගොල්ලන්ට කියන්නේ. ඉතින් ඕගොල්ලන්ට මම මේ සම්බන්ධව සවිස්තරාත්මකව දැනගන්න අවශ්‍ය channels ටික ඕගොල්ලන්ට මේ description එකේ දාලා තියෙනවා. ඉතින් මේ channels වලින් ඕගොල්ලන්ට කියලා බලන්න පුළුවන් මේ සම්බන්ධ වීසා එහෙම නැත්නම් ඕගොල්ලන්ට වෙන රටකට යන්න අවශ්‍ය කරන දේවල් සම්බන්ධව කතා කරන්න ප්‍රධාන channel සම්බන්ධව තමයි මම මේ description එකේ දාලා තියෙන්නේ. ඕගොල්ලන්ට කියලා channels වලින් බැලීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මුලින්ම කියනවනේ ජපානයේ යන්න අයට දන්න ඇති කට්ටියට ඉතින් ප්‍රධාන වශයෙන්ම වර්තමානයේ වීසා එකක් හඳුන්වලා දීලා තියෙනවා SSW කියලා වීසා එකක්. ඉතින් මම දකින විදිහට මේක ස්කිල් එක මත පදනම් වෙච්ච වීසා එකක්. මම දකින විදිහට මේක ගොඩක් හොඳ වීසා එකක් වෙයි. යන්න තියෙන කට්ටියට කියන්නේ ලංකාවෙන් රුපියල් ලක්ෂ 6ක වගේ ණය වාරිකයකට ඕගොල්ලන්ම ජපානට යවන්නේ. ඒකට ගිහිල්ලා ඕගොල්ලෝ මාස 6ක් ඇතුළත ඒ ටික ගෙවලා ඉවර කරන්න ඕනේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේකේ ප්‍රධාන කොන්දේසි තියෙන නිසා මේකේ ඊළඟට අත්‍යවශ්‍ය දේ තමයි ඕගොල්ලන්ට අත්‍යවශ්‍ය වෙනවා ස්කිල් ටෙස්ට් එක පාස් වෙන්න. එහෙම නැත්නම් මේ SSW වීසා එකේ කැටගරිස් 14ක් තියෙනවා. ඉතින් මේ 14න් ලංකාවට තාම වැලිඩ් වෙන්නේ කෙයා ගිවර් සහ ෆුඩ් සම්බන්ධව කියන කැටගරිස් දෙක. ඉතින් මෙන්න මේ කැටගරිස් දෙකෙන් තමයි ඔයගොල්ලන්ට ඇප්ලයි කිරීමේ හැකියාවක් තියෙන්නේ. සහ ලංකාවේ ඕගොල්ලන්ට මෙන්න මේක ස්කිල් ටෙස්ට් එකට ඉදිරිපත් වෙලා ඒකට ඕගොල්ලන්ගේ ස්කිල් එක පෙන්නලා එක්සෑම් එක පාස් වෙලා ඕගොල්ලන්ට මේ ජපානයේ යන්න ඇප්ලයි කරන්න පුළුවන්. ඒක තමයි කියන්න ඕනේ ජපානයේ ඉන්න අයට මේ ස්කිල් ටෙස්ට් වලින් මේ කැටගරිස් 14න් අනිත් ඒවාටත් ඇප්ලයි කිරීමේ හැකියාවක් තියෙනවා. ගොඩක් අය වරදව වටහාගෙන තියෙන්නේ මේ 14ට ඇප්ලයි කරන්න බෑ කියලා. ඒ 14න් දෙකකට විතරයි ලංකාවට ඇප්ලයි කරන්න පුළුවන්. ජපානයේ ඉන්න අයට කිසි ප්‍රශ්නයක් නැහැ. ජපානයේ ඉන්න අයට ඒකට ඇප්ලයි කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ජපානයේ ඉන්න අයට මේ SSW වීසා එකට ඇප්ලයි කිරීමේ හැකියාවක් තියෙනවා කියලා මම තොරතුරු වලින් අනාවරණය කරගත්තා. මේකෙදි මුලින්ම කියන්න ඕනේ ගොඩක් අය අහලා තිබ්බ දේ තමයි මේ SSW වීසා එකෙන් PR එකට ඇප්ලයි කරන්න බැයිද කියලා. SSW 1 එකෙන් ඔයාලට PR එකට ඇප්ලයි කිරීමේ කිසි හැකියාවක් නැහැ. ඔයගොල්ලෝ අවුරුදු 5 ඉඳලා ඉවරලා දෙවනි අවුරුදු 5ේදී SSW 2 එකට ඔයගොල්ලන්ට ඇප්ලයි කරන්න පුළුවන්. ඒකෙදි ඔයගොල්ලන්ට PR එකට ඇප්ලයි කරන්න පුළුවන්. ඒ වගේමයි ඩිපෙන්ඩ් වීසා වලට ඇප්ලයි කිරීමේ හැකියාවක් තියෙනවා. මෙන්න මේ ටික තමයි ප්‍රබලම මේ SSW වීසා කැටගරි එක ඇතුලේ තියෙන්නේ. මෙතනදී ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම ස්කිල් ටෙස්ට් එක ඒ වගේම එක්සෑම් පාස් වෙලා තියෙන්න ඕනේ. ඒට අදාළව ලංකාවේ රජයෙන් බලන එක්සෑම් එකක් තියෙනවා. ඒකත් ඔයගොල්ලෝ පාස් වෙලා තියෙන්න ඕනේ. ඉතින් මෙන්න මේ ටික තමයි මේකේ මේන් ටොපික්ස් ටික තියෙන්නේ. ජැපනීස් එක්සෑම් ලංකාවේ තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට ඒකට ලියන්න පුළුවන් රජයේ කියන්නේ ඒගොල්ලන්ගේ රජයකට අනුබද්ධව ඒගොල්ලෝ කරන දේවල්. ඕගොල්ලන්ට ඔන්ලයින් ඇප්ලයි කරලා ඒකට සහභාගී වෙන්න පුළුවන්. සහ ලංකාවේ තියෙන JLPT NET වගේ එක්සෑම් වර්ග ගොඩක්. ඉතින් ඒකෙන් N4 N3 වගේ මට්ටමටත් ඕගොල්ලන්ට ජැපනීස් කතා කරන්න පුළුවන්. ඕගොල්ලන්ට ජපානයේ හොඳ රැකියාවකට ඇප්ලයි කිරීමේ හැකියාවක් තියෙනවා. මම එහෙම කියන්නේ හේතුව තමයි ජපානයේ කියන්නේ ජැපනීස් ලැන්ග්වේජ් එකට. එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ ප්‍රධාන ලැන්ග්වේජ් එකට තැනක් දීපු තැනක්. ඉතින් ඒගොල්ලෝ ඉංග්‍රීසි පාවිච්චි කරන්නේ නැති තරම්. ඉතින් එතකොට ඒගොල්ලන්ට ඉංග්‍රීසි පාවිච්චි කරන්න පුළුවන් වුණත් ඒගොල්ලෝ කතා කරන්නේ ජැපනීස් වලින්. එතකොට අපි අනිවාර්යයෙන්ම ලැන්ග්වේජ් එක දැනගෙන සිටිය යුතුමයි. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම ලැන්ග්වේජ් එක ඉගෙන ගත්තොත් එහෙම ඕගොල්ලන්ට ජපානට ගිහිල්ලා ජීවත් වීමේ හැකියාවක් තියෙනවා. මම ඉස්සරහට සම්බන්ධ කරන්න මේ සම්බන්ධව ඕගොල්ලන්ට මේකට උනන්දුවක් තියෙනවා නම් මේ වීසා එක ගැන ඕගොල්ලන්ට තව දැනගන්න ඕන නම් මම ඕගොල්ලන්ට තව කට්ටිය සම්බන්ධ කරන්නම් channel එක ඉස්සරහට. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට කියන්නනේ මම ප්‍රධානම channels දෙකක් තුනක් තියෙනවා. ඔයගොල්ලන්ට මම දාන්නම්. ඒකෙන් වැඩිදුර විස්තර ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන්. ජපානයේ ඉන්න අය විසින් කරන වීඩියෝස් තියෙනවා. ඒක බලලා ඔයගොල්ලන්ට මේ වීසා එක සම්බන්ධව දැනුම ලබා ගන්න පුළුවන්. මම මේ වීසා එකට ඇප්ලයි කරන්න සහ මේකට යොමු වෙන්න කියලා තමයි මම කියන්නේ. මම හිතන විදිහට රටකට යන්න අවශ්‍ය නම් ජපාන වගේ යන්න අවශ්‍ය නම් මම හිතනවා මේක තමයි ප්‍රබලම අවස්ථාව. ඕගොල්ලන්ට ඇප්ලයි කරන්න පුළුවන් සහ මේකේ ඕගොල්ලන්ට ඉස්සරහට යන්න පුළුවන්. මම ප්‍රාර්ථනා කරනවා මේකෙන් ඕගොල්ලන්ට යන්න හැකියාව ලැබෙන්න කියලා. වීඩියෝ එක ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේ තමයි සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා.
ඔයාලට මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් මගේ Facebook pages තියෙනවා ඒක තමයි comment section එකේ තියෙනවා ඔයාලන්ට ඒ හැම එකටම comment එකක් හෝ message එකක් දැමීමේ හැකියාවක් තියෙනවා මගේ short movies බලලා නැත්නම් ඔයාලට බලන්න පුළුවන් මම description එකේ එකක් තියෙනවා links දාලා ඔයාලට මගේ short movies උත් නැරඹීමේ හැකියාවක් තියෙනවා එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. සියලු දෙනාටම ජය.